අපි කතා කරා තවත් ඔපරේටර්ස් වර්ගයක් ගැන ඒ තමයි කම්පැරිසන් ඔපරේටර්ස්. ඔයගලන්ට කම්පෙයාර් කරන්න පුළුවන් වෙනවා. මේ කම්පැරිසන් ඔපරේටර්ස් ටිකත් ඉක්මනට මතක් කරමු. xy ම භාවිතා කරමුකෝ. x සමානයි 5යි. ඔන්න සුපුරුදු y සමානයි 3යි. අට මේ දෙන්නව කම්පෙයාර් කරන්නයි ඕනේ. print comparison x greater than y. x y ට වඩා විශාලද? x 5යි y 3යි 5 විශාලයි 3 රන් කරලා බැලුවොත් කියනවා true. ඔව් ඒක සත්‍යයක්. පහලින් මම print කරනවා print x less than y. x y ට වඩා කුඩාද? රන් කරොත් පළවෙනි එක කෙනා true, දෙවෙනි එක කෙනා false. මොකද 5 y 3ට වඩා කුඩා නැහැ. ඒ වගේම මට බලන්න පුළුවන් print x greater than or equal y. x y ට විශාල හෝ සමානද? right. මේ බලන්න true, false, true වශයෙන් හඳුන්වන විශාල හෝ සමානයි එක true වෙනවා. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් x y ට කුඩා හෝ සමානද කියන එක. මේ arithmetic operators හතර අපි දන්න සුපුරුදු සමා වෙන්න මේ comparison operators හතර අපි දන්න සුපුරුදු comparison operators. ඊට අමතරව තව දෙන්නෙක් අපි කතා කරා. මට check කරන්න ඕන x y ට සමානද කියන එක. මේ බලන්න print brackets ඇතුලේ මට පුළුවන් x සමානද check whether it's equal y. x y ට සමානද double equal. සමාන ලකුණු දෙකකින් එයා අදහස් කරන්නේ සමානද කියන එක. x y ට සමානද නැහැ, ඒක බොරුවක්. මොකද x 5යි y 3යි 5 3ට අසමානයි. එතකොට අපේ අවසාන උත්තරේ එන්න ඕනේ false විදිහට x y ට සමාන නැහැ. ඒ වගේම මට බලන්න පුළුවන් print x y ට අසමානද explanation equal y. අසමානද? ඔව් මේක සත්‍යයක් වෙන්න ඕනේ. මොකද 5 3ට අසමානයි. සමාන නැහැ. yes it is true. ඉතින් මේ comparison operators ටිකත් මතකයේ තියාගන්න. greater than, less than, greater than or equal, less than or equal. ඊට අමතරව ඔයගොල්ලන්ට මතක් කරනවා double equal and මේක double equal වලින් check whether it is equal. මේක අපි කියනවා not equal වශයෙන්.